අද ඔක්තෝබර් 5 වෙනිදා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ අපේ තැටි කොහොමද හදාගන්නේ කියලා. මේ තියෙන තැටියක්. අපි ඉස්සෙල්ලම කරන්නේ මේ තැටියට හොඳට අනපු මඩ දාන එක. හොඳට උකුවට හදාගත්ත මඩ එකක් මං ගාව දැන් තියෙනවා. මං පෙන්නන්නම් ඒක. මේ තියෙන්නේ තැටිය. අපි මඩ ටික තැටියට දාමු. මේ තැටිය වැහෙන්නම අපි මඩ දානවා. දාලා අතින් අත අරගෙන මේක අනනවා මෙහෙම. මෙහෙම අර පතුරවනවා හැම පැත්තටම. මේ වෙලාවේ මට මුළු තැටියම කරන්න වෙලා නෑ. මං පොඩ්ඩක් කරේ මේ. ඊට පස්සේ අපි කරන්නේ වී අතට ගන්න එක. මේ වෙලාවේ මං ගාව වී නෑ. මං ගාව ලී කුඩු තියෙන්නේ. මං ලී කුඩු වලින් ඒක කරලා පෙන්නන්නම්. ලී කුඩු ටික වී ටික මෙහෙම දානවා. උඩට ඇට. ඊට පස්සේ ආපහු මෙහෙම අනනවා. දැන් අර වී ඇට මේ හිල් ඇතුළට යනවා. හරි ලස්සනට. මේ වගේ තැටි 500ක් අපි හැදුවා එදා. අපේ 5 දෙනෙක් 6 දෙනෙක් විතර හිටියා. හැබැයි මේක කරන්න ගිහලා අපිට ගොඩක් ඇක්සිඩන්ට්ස් වුණා. සමහර අයගේ අත් කැපුණා මේ මඩ අස්සේ තිබ්බ වීදුරු කටු වලට. ඉතින් ඕගොල්ලෝ මේක කරනවා නම් අනිවාර්යෙන් ඒ අයට ග්ලව්ස් දෙන්න. අපිට ඒක කරන්න බැරි වුණා. හරි දුකයි ඒක ගැන. ඊට පස්සේ අපි මේ තැටි තියෙනවා වේලෙන්න. පත්තර ඒක උඩින් දානවා. ඊට පස්සේ වී පැලවීගෙන එද්දි අපි කරන්නේ පත්තරේ අයින් කරන එක. ඊට පස්සේ උදේ හවස හැමදාම වතුර දාන්න වෙනවා. ඒ වැඩේ පොඩ්ඩක් අමාරුයි. වතුර කෙලින්ම දාන්න බෑ, වතුර මිස්ටි විදිහට දාන්න ඕනේ. ඉතින් මෙහෙම කරලා තමයි අපි මේ තැටි 500 හදාගත්තේ.